රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත මහතාට ඇත්තටම මොකක්ද සිද්ධ වුනේ? ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මගේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා all කියන button එකක් click කරන්න. කටුනායක අධිවේගී මාර්ගයේ සිදු රිය අනතුරෙන් ජීවිතක්ෂයට පත් වූ රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්තගේ දේහය ඥාතීන් වෙත බාර දීමට අනතුරුව කොළඹ පිහිටි පෞද්ගලික මල්ශාවක් වෙත රැගෙන ඒමට නියමිත බවයි ආරංචි මාර්ග සඳහන් කරේ. එහි අද පස්සෙරුවේ තැන්පත් කිරීමෙන් අනතුරුව දේහය හෙට උදෑසන ආරච්චි කට්ටුව ප්‍රදේශයේ පිහිටි ඔහුගේ කාර්යාලය වෙත රැගෙන යන බවයි ආරංචි වුණේ. එහි අද පස්සෙරුවේ පැවති අරකලයේ නිසා රාජ්‍ය අමාත්‍ය සනත් නිසාන්තගේ නිවස ගිනි තැවීමට ලක් වුණා. අද හලියුම දෙකට පමණ මෙම අනතුර සිදු වූ තිබුණේ කොළඹ කටුනායක අධිවේගී මාර්ගයේ කොළඹ දෙසට දිවෙන මන්තිරු දෙවන කිලෝමීටර් 90 අසලදී කොළඹ දෙසට ධාවනය වෙමින් තිබූ රාජ්‍ය අමාත්‍ය සනත් නිසාන්ත ගමන් කළ ජිප් රථයේ ඉදිරියෙන් කන්ටේනර් රථයක් සහ ඊට පසුපසින් මෝටර් රථයක් ගමන් කර තිබෙනවා. එම මෝටර් රථය කන්ටේනර් රථය පසු කිරීමට යමේදී ඊට පිටුපසින් පැමිණි ජීප් රථය එම මෝටර් රථයේ ගැටීම වළක්වා ගැනීම සඳහා එය කන්ටේනර් රථයේ දෙසට හරවා ඇති බවටයි පොලිසිය සැක පළ කරේ. එම අවස්ථාවේදී රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත ගමන්ගත් ජීප් රථය කන්ටේනර් රථයේ පිටුපස ගැටි අධිවේගී මාර්ගයේ ආරක්ෂක වැටේ ගැටි ඇති බවයි සඳහන් වන්නේ.